ಕುವೆನಿ ಸಿಂಧು ಗುಡಕಾಯಿಗೆ ಇತ್ತ ದಿನಗಳ ಮೇಲೆ ಸಮಾಪ್ತಿನ ಹೊಂದಿದ ಸಿಂಧು ಏಕೆ ರೂಪರಚನೆ ಸಹ ಮಾಡಿ ಇತ್ತು ಏಕೆ ಪೊಡ್ಡ ಕಥಾಕರನ್ನು ವೀಟಿಸಲ ಮಗಿತ್ವ ರಿವ್ಯೂ ಅಕ್ಕರನ್ನು ಸನುಗಗೆ ಆಪು ಪೆರವದ ಕಾಲೇ ಮಗೆ ತಿ ಬೋಡಿ ಡಿಸ್ಟರ್ಬೆನ್ಸ್ ಕೊಟ್ಟಿಗೆ ಬರುವ ಮೇ ಕುವೆನಿ ವಿಡಿಯೋ ಈಗ ಬರುವ ಪಾಸ ಮಾಡಿ ಇತ್ತು ಅನಿವಾರ್ಯ ಮೇಕೆ ರಿವ್ಯೂ ಈಗ ಎತ್ತರ ರಿವ್ಯೂ ಅಂದರೆ ಕೇಸ್ ಸ್ಟಡಿ ಈಗ ಮೊದಲ ರಿವ್ಯೂ ಅಕ್ಕರನ್ನು ಸಿಂಧು ಹೊಂದಲಕ್ಕೆ ಇವಾಗಿದೆ ಎಲ್ಲ ಅಪಿ ಕೆಮತಿ ಕೊಚ್ಚರದು ಕ್ರೌಡೇ ಕೆಮತಿ ಕೊಚ್ಚರದಿಕ್ಕೆ ಏನಕ್ಕೆ ಅವೇ ಮೇಕೆ ಮಂಕರನ್ನು ಕೇಸ್ ಸ್ಟಡಿ ಈಗ ಮೊದಲ ಈ ಥರ ಮಾಡಿನ ರೂಪರಚನಕ್ಕೆ ಮೇಕಲಾ ಬಾದಿಲ್ತಿನ ಭಾರತಕ್ಕಿನ ಡಿರೆಕ್ಟರ್ ಇತಿ ಗೊಡಾಕ್ಮ ಮೇಗೆ ಮಂಕರ ಕಥಾಗರನ್ನ ವಿಡಿಯೋ ಇಕ್ಕೆನ ಮೇ ವಿಡಿಯೋ ಕಾದಲ ದೇನಿಕೋದು ಮೇ ಮ್ಯೂಸಿಕ್ ವಿಡಿಯೋ ಇಕ್ಕೆ ತಿಪರ ಸಿನಿಮಾಟಿಕ್ ಲ್ಯಾಂಗ್ವೇಜ್ ಇಕ್ಕೆ ಮೊದಲು ಸಾಮಾನ್ಯ ಮಡತೀರ್ನ ವಿಧಿ ಮಗಳನ್ನು ಎಕ್ಸ್ಪ್ಲೈನ್ ಕರಂಡ್ ಬೆಲ್ಲ ಇನ್ನು ಗುಡಕ್ಕಾಯ ಕೆಮತಿ ಮೇ ಸಿಂಧು ಅಂತ ಗುಡಕ್ಕಾಯ ಬಗ್ಗೆ ಸ್ಟೋರಿ ಕಾರ ಗುಡಕ್ಕಾಯ ಕಥಾಕ್ರಮ ಯಾವುದಕ್ಕೆ ಮುಖದ್ರೆ ಸಿಂಧು ಏನು ಕೇಳ ಅನ್ನ ಗುಡಕ್ಕಾಯ ಬಾಗಿನ ಬಗ್ಗೆ ತೀರ್ಮಾನ ಗುಡಕ್ಕಾಯ ಸಾಮಾನ್ಯ ತೀರ್ಮಾನ ಇದು ಮಠದ ಸಾಮಾನ್ಯ ಪುಡಿದೆ ಆಗಿ ತೀರ್ಮಾನ ಮಮಿತಾನೆ ಏ ದೇವಗಳ ಯಾಕೆ ಶಾಖರ ಗುಡಕ್ಕೆಮತಿ ಇದು ಆ ಬಲನು ಕೇಸ್ತಾಯಿಲ್ಲ ಸ್ಟಡಿಗೆ ಅಭಿಟ ಪ್ರಧಾನ ವರ್ಷ ಗುಡಾಕ್ನಿವಲ್ಲಿ ಗಣ್ಣ ತೀರ ಸಾಮಾನ್ಯ ಸಿಂಧು ಕೈವೆಲ್ಲ ಹುಕ್ಸ್ ತೀರ ಹುಕ್ಸ್ಗೆ ಅನುಗುಣ ಎಣ್ಣಾತಿ ಮೇಧಾವಸಲ ಗಾಯಕ ಬೇಕಾದ್ರೆ ಸಿಂಧು ಗುಡಾಕಲ್ಲ ಹುಕ್ಸ್ ಕರ್ಲ ತೀರ ಇವಾಗ ಸಮಾರ ಹ್ಯಾಲಿವುಡ್ ಲಕ್ಕಲ್ಲ ಎಗುಳಂಗೆ ಫೋಟೋ ಸಿಂಧು ಅಲ್ಲ ಮ್ಯಾದಿಂಗ್ ದಾಲ ಮತ್ತೆ ತಂಗ ಸಮಾರ ಅವಳ ದಾಳ ಮೇಧಾವಸಲ ಮ್ಯೂಸಿಕ್ ವಿಡಿಯೋ ಅಲ್ಲ ಹುಕ್ಸ್ ಕರ್ಲ ಇವಾಗ ಗುಡಾಕ್ ಹಾಸ್ಯ ಲಕ್ಕರ್ಲ ಎಗುಳಂಗೆ ವಿಡಿಯೋಗೆ ಇಟ್ಕರ ಗಣ್ಣ ಅದೇ ಕ್ವೇ ಸಿಂಧು ಗಡ ಮೇ ಅದರ ತಿನ್ನ ವಿಡಿಯೋಗೆ ಹಾಟ್ ಪಾಸ್ ಇದ್ದ ವೆಳಸ್ ಕಥಾ ಈಗ ಸಾಮಾನ್ಯ ಕನೆಕ್ಟ್ ಪೊಟ್ಟ ತೇರುಗಣ ಮಾಡಿ ಅದೇ ಮೇ ಸಿನಿಮಾ ಲ್ಯಾಂಗ್ವೇಜ್ಗೆ ತುರಿ ಅವಳ ಮೇ ವಿಡಿಯೋಗೆ ಬರುವಂತೆ ಪಾಸ್ ಮತ್ತೆ ಹಿತ್ತಿನ ಅವುಗಳಂತ ಅಳುತ್ ಮೂರುವರೆಗೆ ಕ್ವೇಣಿಗಿನ ಮೇ ಸಿಂಧುಗಳನ್ನು ಬಲಾಗಣ್ಣ ಪುಳಂಕಿಲ್ಲ ಕುವೆನಿ ಸಿಂಧು ತೀರಾ ಗುಡಾಕ್ ಸಿನಿಮಾಟೋಗ್ರಾಫಿ ಲ್ಯಾಂಗ್ವೇಜಸ್ ಇವಾಗ ಸಿನಿಮಾ ಲ್ಯಾಂಗ್ವೇಜ್ ಕೇಳಿ ಮಿಕ್ಸ್ ಇಲ್ಲ ಇದು ಹಿಂಗೆ ಸಿನಿಮಾ ಲ್ಯಾಂಗ್ವೇಜ್ಗೆ ಗುಡಾಕ್ ಸೈನ್ಸ್ ಯೂಸ್ ಕಲ್ದಿನ ಕುವೆನಿ ಸಿಂಧು ಅಪಡಿ ತೇರು ಕರಣ್ಣ ಇದು ಯಾಕೆ ಬಲಮು ಫಸ್ಟ್ ಸೈನೇ ಮುಖದಿಗಿಲ್ಲ ಮೆನ್ನ ಮೇ ಇಮೇಜ್ಗೆ ಒಗಳನ್ನು ಮಾತಾಡ ಏ ಗರ್ಲ್ ಏನ ಕೊಟ್ಟ ಇಂಟ್ರೆಸ್ಟ್ ಕೇಳಿ ಯಾಕೆ ಅದೇ ಟ್ಯಾಟೂಗೆ ಒಪ್ಪಿನ ಮಗ ಕ್ಲಿಪ್ಪಿಗೆ ಮಾಡಿಪಿನ್ನ ಮೆನ್ನೆ ಮೇ ಕ್ಲಿಪ್ಪಿಗೆ ಮೆನ್ನೆ ಮೇ ಕ್ಲಿಪ್ಪಿಗೆ ತಿನ್ನ ಟ್ಯಾಟೂಗೆ ಕೂಡ ಮೀನ್ ಕರಣ್ಣ ಹದಾದ್ನಿ ಈಗ ಪ್ಯೂರಿಟಿ ಈಗ ಏ ಬಂದಟ್ಟ ಯಾಕೆ ತಿನ್ನ ಇನ್ನಸೆಂಟ್ ಬಾಬು ಹರಿ ಓಕೆ ಏ ಡೈಮಂಡ್ ಶಾಟ್ ಕತ್ತಿಗೆ ಹೋಗೋಣ ಏನಾಯ್ತು ಏ ಗರ್ಲ್ ಆಗಿಲ್ಲ ಡೋಯಕ್ ಹಾಕಿ ಆಫ್ ಶಾಟ್ ಹಾಕಿ ಬಂದಂತ ಪುಡಿ ಶೊಟ್ಟೆ ಆಗದಿ ಏ ಗರ್ಲ್ ಅತತ್ ಯಾಂಗ್ ಏಮ ಒಳ್ಳು ತೀನವಾಗಿ ಶೊಟ್ಟಗ ಮೇ ಒಳ್ಳು ತಿನ್ನ ಶೊಟ್ಟಗೆ ತೇರು ಬೇನ್ ನೆ ತಾನಿ ಬಾಬಾ ಏಕೆ ಅಲ್ಲಿತ್ತರ ಗುಡಾ ಕಾವರೆ ಫ್ರೇಮ್ಗೆ ತುರಿ ಹೋಗೋಣ ಪೇನ ಆಯ್ತು ಗುಡಾ ಕಾಲುಗಲ್ಲ ತೀನ್ ಇವಾಗ ಏಮ ಫ್ರೇಮ್ಗೆ ಹೆಚ್ಚರಟ ಅದರ ತೀನ್ ಯಾ ಕೊಟ್ಟಿವಲ್ಲ ಇನ್ನ ತನಿ ಎಮ ಇನ್ನ ತನ ಕೆಲಪೆನ್ನಂಡ ಇದು ಯಾ ವೆಯ್ಟ್ ಕರಣ ಏ ಆಕ್ಷನ್ಗೆ ತುರಿ ಹೋಗೋಣ ಪೇನವ ಯಾ ಬಲಾಪುರತ್ಯ ಕಾವ್ರ ಎನಕಂತಮ ಎತನ ಇನ್ನೆ ಕೀಲ ಇದು ಯಾ ಬಲಗು ನೆಕ್ಸ್ಟ್ ಮೇಗೆ ತೀನ ಮುಖದ ಕಥಾವ ಮೀ ಸಿನಿಮಾ ಲ್ಯಾಂಗ್ವೇಜ್ಗೆ ಲಸ್ಸನ ಹೋಗಲಂಟ ಮೀ ವಿಡಿಯೋಗೆ ಒಕ್ಕೊಂ ಬರುವನ್ ಪಾಸ್ಸೆ ಹೋಗಲಂಟ ಕುಯ್ನಿ ಅಳುತೆಂಗೆ ಹೋಗಲ ಇಪ್ಪದಿನ ಬರಣ ಬಿಡುವ ಅದೇ ಇಟ್ ಪಾಸ್ಸೆ ಅನಿವಾರ್ಯ ಹೋಗಲಂಟ ಮಾನವಾಗೆ ಕದಲಕ್ಕರೆ ಇಡವ ಅನಿವಾರ್ಯ ಇದು ಬರಮಾಗಿ ಇತ್ರೊಟ್ಟಿಗೆ ಮುಖದ ಮೇಗೆ ಹಾಕಿ ಮೇ ಒಕ್ಕ ಮತ್ತೆ ಟಕ್ಟಗಳ ಏನೋ ಶಾರ್ಟ್ಸ್ ಬಂದಿ ಅಪಿಟ ದೇವನಾಟ ಏನೋ ಶಾರ್ಟ್ ತಗದವ ಈ ಗರ್ಲ್ ಟ್ಯಾಟೂ ಕತ್ತಕ್ಕೆ ಏನೋ ಇವಾಗ ಈ ಬೆಂಚ್ ಹಿಂಸೆಗೆ ಇಸಲ್ಲವರೆಗೂ ಏನೋ ಇಟ್ ಪಾಸ್ ಗರ್ಲ್ ಟ್ಯಾಟೂ ಕತ್ತಕ್ಕೆ ಏನೋ ನೋಯಿಗೆ ಹೇಳುವುದೀನೋ ಇಟ್ ಪಾಸ್ ಒಬ್ಬ ಮಾತ್ರ ನೋಡಿಸ್ಕಲ್ಲ ಬಲನ್ನ ಯಾಕೆ ಅತೆ ಯಾರು ಸುಲಂಗ್ ಕಪೂರ್ಲಕ್ಕೆ ನಾವು ಸುಲಂಗ್ ಬರ್ಲಕ್ಕೆ ಕರ್ಕೊಳ್ಳೋ ಮೇಕ್ ಇಟ್ ಪಾಸ್ ಅತಿಥಿ ಆಗಲ್ಲ ಈ ಅತಿಥಿ ಆಗಿರೋ ಶಾರ್ಟ್ಗೆ ಇದು ಬಂದರೆ ಬಲ ಅನ್ಕೊಳ್ಳೋ ಫೋಕಸ್ ಕಲ್ಲ ಏನೇವಿ ಬಲಾಪುರತ್ತು ಯಾರ ಅವಶ್ಯಕನ ಬಾಗೆಟ ಯಾಗೆ ಡ್ರೀಮ್ಸ್ ಕ್ಯಾರಿಲ ತಿಯನ್ನಿ ಇತಿಂಗ್ ಬಲವು ಇಟ ಪಾಸ್ ಏನ ಶಾಪ್ಸ್ ಅಲ್ಲಿ ಮುಖಾಂತರ ಬಿಟ್ಟು ಪೆನ್ನ ಅದನ್ನು ಮೇ ಕುವೆನಿಗೆ ಲಸ್ಸನ ಮ್ಯೂಸಿಕ್ ವಿಡಿಯೋಗೆ ತಿಯನ ಕೇಸ್ ಸ್ಟಡಿಯಾಗಿ ತುರಿ ಓಕೆ ಇದನ್ನು ಒಗಲಾಂಡ ಪೇನ ಇಟ ಪಾಸ್ ಕಾಯಕ ಎಂಟ್ರಿ ಏನ ಕಾಯಕ ಎಂಟ್ರಿ ಆದ್ರೆ ಒಗಲಾಂಡ ಪೇನ ವಿವಿಧ ವರ್ಗೆ ಕೀ ಟ್ಯಾಕ್ಸ್ಟಿಕ ಮಗಳಂಟ ಇಟ ಪಾಸ್ ದಾನ ವಿಡಿಯೋ ಕ್ಯಾರಿ ಒಗಲಾಂಡ ಪೇನ ಕೀ ಟ್ಯಾಕ್ಸ್ಟಿಕ ಮುಖಾಂತರ ಲೇಖ ತಿಯನ ಬುಡಿಸಮ್ ಅದೇ ಕಥೋಲಿಕ ಇವಾಗ ತಮಿಳ ಇವಾಗ ಮುಸ್ಲಿಮ್ ಬಗ್ಗೆ ಹೆಮ ಆಗಮಕ್ಕ ರಿಪ್ರೆಸೆಂಟ್ ಕರ್ನ ಇದ್ರೆ ತಿನ್ನ ಯಾಕೆ ಅನೇಕ ಕಾಮನ್ ಮ್ಯಾನ್ ಕೇನೆ ಅಭ್ಯರ್ಥರ ಕೇನೆ ಸೋಷಲ್ಕ್ಕೆ ಇನ್ನ ಕೇನೆ ಕೆತ್ತಂದೆ ಯಾರಾಗಿಲ್ಲ ಪೇನೆ ಅಂತ ಕೇಂದ್ರ ಮೇ ಆ ಪಾಸಿಟಿವ್ ನೆಗೆಟಿವ್ ಕೇನೆ ಇಲ್ಲ ಅಭಿ ಕ್ಲಿಪ್ಸ್ ಅಲ್ಲದೆ ಫ್ರೇಮ್ಸ್ ಅಲ್ಲದೆ ಅಭಿ ಪೇನ ಈಗ ಲಸ್ಸದ ಮೇ ಡಿರೆಕ್ಟರ್ ಗೆನಿಯಲ್ ತಿನ ಈಗ ಸೋಷಲ್ಕ್ಕೆ ಪೇನಂಡ ಕರಬುದೇನ ಗುಡಾಕ್ ಮಾಡಿ ಯಾಕೆ ತಿಂಗ್ ಗುಡಾಕ್ ಮೇ ಕಾಲೇನ ವಿಡಿಯೋ ಸಿಕ್ಕ ಬಲತಿ ಮೇವಾಗಿ ಥಿಂಕಿಂಗ್ ಲೆವೆಲ್ ಡಿರೆಕ್ಟರ್ ಭಾರತ ತಿಬ್ಬನಕ್ಕೆ ನಮ್ಮ ಗುಡಾಕ್ ಸತ್ರುವೇನ ಇಟ್ಟು ಪಾಸಿತಿ ಲೋಕಮತಿ ಅದವ ಒಗಲನ್ನ ದಕ್ಕಿ ಗ್ಲಾಸ್ಗೆ ನಿಕ ಅತಕ್ಕಾಗಿ ಮಾಕೆಗೆ ತೇಲ ತಿನ ಏಮಂತ ಅತಕ್ ಮೇಮು ತೀಲ ಅರಂತೀನ ಐ ಥಿಂಗ್ ಏ ಅತೈ ತಿನ ಮಾಕೆಗಳು ಅಂದ ಏಕೆ ತಮ್ಮ ಸ್ಲೇವರಿಕಿನ
සිනමා ලංගුවේජ් එක. ඉතින් සිනමා ලංගුවේජ් එකේ වගේ දෙයක් යූස් කරලා තියෙන්නේ ප්‍රිසන් එකේ වන්ද නැත්නම් යා හිර වෙලා ඉන්නවා කියලා පෙන්නන්න. ඉතින් මේ ස්ලේවරි කියනලා එතන යූස් කරලා තියෙන දෙයින් අපිට තේරෙනවා මේ ගර්ල් යම් කිසි දෙයකට කොටු වෙලා යවන්න නැත්නම් යා තවත් කෙනෙක්ට යටතේ ඉන්නවා කියලා පෙන්නන්න. ඉතින් තවත් කෙනෙක්ට සමාජයකට යට වෙනා කියන එක පෙන්නන්න තමයි මෙතන ඒ මාක් එක දාලා තියෙන්නේ. ඉතින් මේ තනත් ඉතාවත් සියුම් තන. ඉතින් අපි ඒක බලලා ඊට පස්සේ ඔයගලන්ට පේන ඇති එයා එන්ට වෙනවා. ඒ කියන්නේ අපි අර අපි කියපු කාර් එකේ බෑපුවෙක් කියලා. ඊට පස්සේ ඒ ඔබ්ජෙක්ට් එක එමන් දත්ත එයා ගිහිල්ලා ඒ ගර්ල් අතින් අදගෙන ෆෝස්ලි එකක් යනවා වගේ ෂොට් එකක් තියෙනවා. ඒ ෆෝස්ලි අදන් යද්දි ෂොට් එක ඔයගලන්ට මීටර් කරන්න. හොඳට ඊට පස්සේ ආරං යන්නේ ඇතුළට. එමන් දත්ත ස්ලේවරි කියන ඒ පොයින්ට් එක ඇතුළට තමයි එයා ඉන්නෙන්නේ. කැමරා ඊට පස්සේ එයාගේ පිටිපස්සෙන්දලා ඇතුළට යනවා කියන එක. ඒ කියන්නේ ආයෙත් යා ඒ කළුවරටම එමන් දත්ත ප්‍රිසන් එකටම එමන් දත්ත හිරවලා ඉන්න තැනටම ආයෙත් එක්කන් යනවා. ඒ කියන්නේ ඒ ගර්ල් මෙයා යටත් කරගෙන ඉන්නේ කියන එක එතනින් පේනවා. ඒ කියන්නේ අපි දැන් මෙච්චරලා බලපු කියන පොසිටිව් රෝල් එක ගන්න මේ නෙගටිව් රෝල් එක. ඒක හොඳටම තාත් තේරුම් ගන්න තමයි. එතන දැන් යනකොට ඔයගලන්ට කියද්දි රෙඩ් ඩෝ එකක් තියලා තියෙනවා. මේ රෙඩ් ඩෝ එකේ තේරුම ඔයගලන් දන්නවද? රෙඩ් ඩෝ එක ගැන ලොකු ඉතිහාසයක් තියෙනවා. ෆිල්ම් එකත් එක්ක රෙඩ් ඩෝ කියන්නේ ගොඩක් සම්බන්ධයක්. රෙඩ් ඩෝ කියන්නේ ගොඩක් විදිහට නෙගටිව් වෙන එක. ඔයගලන්ට මතක ඇති මූවි එකක් හදලා ඉන්දියාවේ සීරෝ කියලා. ඒ සීරෝ මූවි එකේ මේ රෙඩ් ඩෝ එක ගැන කතා කරලා තියෙනවා. ඒ වගේම තමයි තවත් මූවි එකක් තියෙනවා මෙන්න මේක. රා. මේවා එක ඔයගලන්ට පේන ඇති රෙඩ් ඩෝ එක ඕපන් කරනවා ඒකේ ඉන්න හීරෝ ඇවිල්ලා රෙඩ් එක අත තියලා ඕපන් කරනත් එක්කම ඊට පස්සේ ඒක තුළින් යාට එන වැරදි දෙයක් නිසා එයාගේ මුළු ජීවිතේම අන්ධකාර වෙනවා. ඒ වගේ ස්ටෝරි එකක් තමයි මේ රායගේ තියෙන්නේ. සීරෝ රා මේ මූවි දෙක ගැන මම ඩිස්ක්‍රිප්ෂන් එක දාලා තියෙනවා. ඔයගලන් කියලා ඕන වෙලාවක බලන්න පුළුවන් මේ දෙකම තමයි මූවි දෙක. ඉතින් මේකෙත් වෙනවා රෙඩ් එක කොච්චර බලන කර කියලා. ඉතින් මේක ඊට පස්සේ ඒක වැඩෙන් යන රෙඩ් එක බලද්දී ඒ කියන්නේ එයා වැඩෙන් යන්නේ වැරදි තැනකට කියන එක. ඒතාව ලස්සනට මේ ඩිරෙක්ටර් පෙන්නලා දෙනවා. ඉතින් ක්වීන් එකේ ලස්සන දැන් මේව තමයි. ඊට පස්සේ ඔයගලන්ට මොකද වෙන්නේ කියලා මම මේ ෆ්‍රේම්ස් වලින් කියන්න. ඔයගලන් ඊට ඉස්සෙල්ලා මේ ඉමේජ් එක බලන්න. හරි ඔකේ ඔයගලන්ට තේරෙනවාද ඊට පස්සේ ඔයගලගේ ෂොට්ස් වල යන්නේ එයාගේ පොඩි කාලේ එවන් නැත්නම් එතන කුවේනියු ඔය දැන් දැනට තේරෙනවද ඒ කාන්තාව ගොඩක් දුරට කුවේනිය අපිට මේව කරන්න පුළුවන් ඒක ඔයගලගේ එක එක්කෙනාගේ මතය මගේ මතය වෙනවා ඔයගලගේ මතය වෙනස් වෙන්න පුළුවන් මම ගොඩක් දුරට හිතනවා ඒ කුවේනි කියලා හරි මේ කුවේනි ඒ කුවේනි අතර තියෙන සම්බන්ධය මොකද්ද අපේ සින්දුවේ දීලා තියෙන ලිරික්ස් වල ඇනියට කුවේනි වෙන්න ඕනේ පරණ කෙනෙක් හැබැයි මේකේ අපිට කියලා තින්නේ මොඩර්න් කුවේනි කෙනෙක් එවන් නැත්නම් මේ කාලේ කුවේනි කෙනෙක් හිටියෝ එයා රෙන්න පුළුවන් ප්‍රශ්න මොනවාද එයා මොකද්ද ෆේස් කරන්න පුළුවන් ප්‍රශ්න කියන එක ඉතින් ඊට පස්සේ ඔයගලන්ට මම මේ ෂොට් ගැන කතා කරනවා මේ ෂොට්ස් වලින් යනවා නම් ඊට පස්සේ පෙන්නන්නේ අපිට ඒ ගර්ල්ගේ පොඩි කාලේ ෂොට්ස් එවන් නැත්නම් එයාගේ චයිල්ඩ්හුඩ් එක කොහොමද තිබෙන්නේ කියලා එයාගේ චයිල්ඩ්හුඩ් එක ඉතාමත් ලස්සනයි ඩ්‍රීම් එක හොඳයි ඒ වගේ තමයි සුලං පෙත්තක් එවන් නැත්නම් අර කළු සුදු එයා ඉස්සෙල්ල මතක අත පිටිපස්සෙන් තියාගෙන හිටපු අර සුලං පෙත්තම තමයි හැබැයි ඩැමේජස් නැතුව අලුත් පියෝ ලස්සන කලයකින් පෙන්වලා තියෙනවා ඒ කියන්නේ චයිල්ඩ්හුඩ් එක ලස්සනට තිබුණා කියන එක තමයි එතනින් මීන් කරන්නේ ඊට පස්සේ අපි බලමු මොකද ඊට පස්සේ වෙන්නේ කියලා හරි ඔකේ ඊට පස්සේ තව ගන්න පේන ඇති ඒ ගර්ල්ගේ අම්මාගේ තියෙන එක්ස්ප්‍රෙෂන් එවන් නැත්නම් එයාගේ අම්මවත් පෙන්නවා ඒ අම්මා කොච්චර රෝප්ස් තියාගත්තද මේ ගර්ල් ගැන කියලා ඒ වීඩියෝ එකේ පොඩි පොඩි ෂොට්ස් වලින් ඔයාලා තේරුම් ගන්න පුළුවන් ඒ වගේම තමයි ඊට පස්සේ ඒ ගර්ල්ගේ පුබරි ෂේමණිගේ එවන් නැත්නම් මල්වර වීමේ දවස් පෙන්නවා ඒකෙන් එයාට පෙන්වන්නේ අපිට වෝට් එකක් ඇගොඩ රොක් කරනත් එක්ක එවන් නැත්නම් ඒ වෝට් එක ගිරලා බිම ෆ්‍රෙෂ් වෙද්දිම කැමරා කියලා ළඟම තියෙනවා ඒකත් එක්ක සුදු පාට මල් පෙන්වනවා මේ ෂොට්ස් වලින් ඔයාලා මීන් කරන්න නැත්නම් ඩිරෙක්ට් අපිට මීන් කරන්න හදන්නේ ඒකේ තියෙන පියුරිටි එක ඒ ගර්ල්ගේ තියෙන පියුරිටි එක වුමන්ස් තුල ඒ කියන්නේ කාන්තාවන් තුල තියෙන පියුරිටි එක තමයි අපිට පෙන්වන්න හදන්නේ. ඉතින් ගොඩක්ම ලස්සනයි ෂොට්ස් ටික. ඊට පස්සේ ඒක එහෙම මුළු වෙනවා. ඒ කියන්නේ ගර්ල්ගේ තවත් කාලයකට. ඊට පස්සේ අපි බලමු මොකද මේ පෙන්වන්න හදන next frame එක කියලා. හරි ඔකේ. ඊට පස්සේ එහෙම යන එයාගේ ළමා කාලේ එහෙම යව්වනේට පාත කරනවා. ඊට පස්සේ යව්වනේ පාත කරන එයා කණ්ණඩියක් ඉස්සරහා තියාගෙන එයාගේ යව්වනේ transformation එකේ පෙන්නනවා. ඊට පස්සේ අපිට පේන ඇති ඒ කුවේනිය එහෙම නැත්නම් අපේ මේ කතාවේ නායිකාව එතන dance එකක් කරනවා වගේ තරක් තියෙනවා. ඒ ඔයගලන්ට පේනවද? එතන තියෙන කළු dolls ලා වටේ ඉන්න. ඒකෙන් පෙන්නලා තියෙන්නේ girls ලා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කාන්තාව වෙන්න පුළුවන්. ඒ කාන්තාවන්ස්ස ඔයගලන්ට පේනවද? ඒගොල්ලන් අත තියලා තියෙනවා. ඒවත් නැත්නම් අත් සැලකිලි තියලා දෙන මුළු ඇඟේම හැමතැනම. ඒකෙන් mean වෙන මොනවද දන්නවද? අපේ සමාජයෙන් මේ කාන්තාවන්ට එල්ලවල. එහෙම නැත්නම් ඒගොල්ලන් නూరు පාන අභියෝගයක්. ඉතින් ගොඩක් ලස්සන්ට එතන පෙන්නලා තියෙනවා. ඒ කාන්තාවන් වටේට ඉන්න සමාජයෙන් යට දින තියෙන ප්‍රෙෂර් එක එහෙම නැත්නම් අපි දෙන මේ සොසයිටි එකක් තුලින් පිළිමි විසින් කාන්තාවට දෙන හිංසනය ගැන පොඩි ඉඟියක් එතන ලබා දීලා තියෙනවා. ඊට පස්සේ බලමු ඒකේ තියෙන ලස්සන එවන්ට ක්වේනියක තියෙන තවත් ලස්සන ස්ක්‍රීන් ප්ලේ එක මොකද්ද ඊට පස්සේ වෙන්නේ කියන එක. ඔකේ. ඊට පස්සේ ඔයගලන්ට පේන ඇති ෂොට්ස් වලදී අපිට පෙන්නවා එයාගේ සීන කුමාරයා හම්බ වෙනවා වගේ කියලා. ඒ එකම තමයි දිවිපා කියන සිංගර් එතනට වොයිස් කරන්නේ. ඒ වොයිස් කරනත් එක්කම මෙයා ඉතාමත් සතුටින් එයාගේ කුමාරයා හම්බ වුණා වගේ ෆීලිං එකක් පෙන්නවා. ඒ වගේම එයාත් එක්ක ඉන්නා වගේ පෙන්නවා. ඒ අර තරපල ගොඩක් අපිට පේනවා ඒගොල්ලන් දෙන්න ඔලුවට අත තියලා very calmly එයා හිතනවා හරි
ෂී ගොට් ද රයිට් ප්ලේස් එක නැත්නම් මේ හරි තැනට ආවා කියන ෆීලිං එකත් එක්ක එයා ඉන්නවා. ඒක පාට කොහොම නොටිස් කරාද? ඒක පාරටම වතුර එකක් වගේ එකකට එයා වැටෙනා එකත් එක්කම. ඉතින් මේකෙන් මොකද එයා තේරුම් කරන්නේ? මේ වතුර එකක් වගේ මේ තේරුම් කරන් හදන්නේ එයා මෙච්චර නම් දැක්කේ ඇත්තක් නෙමෙයි හීනයක් කියලා. ඒ කියන්නේ එයා අර ඉස්සල ඉඳපු කුමාරයෙක් දැක්කේ හීනයක්. ඒ එකපාර වතුරත් එක්ක වැටුණත් එක්ක මේ ඇස්සල්ලා ඒක පෙන්නන්නේ ඇලේ. ඒ ෂොට් එක ඔයගොල්ලන් තේරෙනවද? එයා ඉස්සල දැක්කේ හීනයක්. ඒ කියන්නේ එයා තාම අර ඉස්සල අපි කතා කරපු තැනේ තමයි ඉන්නේ. හරි, දැන් අපිට පේනවා මේ කුවේ නියම නැත්ත කතා නායිකාව සමාජයෙන් හිංසනය කරලා තියෙන තල්ලු කරලා තියෙන තැන. මොකද එයාගේ ඇඳුම එහෙම නැත්තම් දෙල්ලේ තියෙන කරපටින් එයා ලක් වෙලා තියෙන හිංසනය මොකක්ද කියලා අපිට තේරුම් ගන්න පුළුවන්. ඉතින් ගොඩක් සෙන්සිටිව් මේ අවස්ථාවේදී මේක ඩිරෙක්ට් අපිට ගොඩක් ළඟම කතා කරලා තියෙන මේක හරියටම බලපුවම මේක තේරුම හරියටම තේරෙනකොට කඳුලක් එනවා මේ කැලේ බලද්දි. ඉතින් ඒ වගේම තමයි මේක පිටිපස්සෙන් බෑක්ග්‍රවුන්ඩ් මියුසික් එක අපි චරිත අතලගේ කියන මියුසික් ඩිරෙක්ටර් විසින් කරලා තියෙනවා. ඉතින් එයාගේ තියෙන මේ මියුසික් එකත් එක්ක එහෙම නැත්තම් අපේ චන්ද්‍රසිං තරංගම මාත්මයාගේ ලිරික්ස් එක බලද්දි මේක ගොඩක්ම කඳුලක් එනවා. ඒ වගේම මේගොල්ලන් දෙන්නගේ කන්ට්‍රිබියුෂන් එකත් එක්ක රිද්ම කියන ගායකගේ වොයිස් එකත් එක්ක තුනම මේක ඇවිල්ලා ෆුල් ඇන්ඩ් ෆුල් පර්ෆෙක්ට් ප්‍රොඩක්ට් එකක්. මේ ප්‍රොඩක්ට් එක වගේ දෙයක් ලංකාවේ නිර්මාණය වෙන එක ගොඩක් ලොකු දෙයක් කියලා මම හිතනවා. ඉතින් ඒකත් එක්කම එකුවේනියගේ ඔයගලන්ට අන්තිම ෂොට් එක මතකද? මම දැන් කිව්වා ඒ ෂොට් එක ඔයගොල්ලෝ හොඳට බලන්න. තව කැන්ඩල් දෙකක් තියෙනවා. ඒ කැන්ඩල් දෙක තුලින් එයාගේ ජීවිතේ අපිට අදහස් කරන ඒ ජීවිතේ කොච්චර දීවලා, ඒ කියන්නේ කැන්ඩල් එක පත්තු වෙලා දීවිලා එහෙම දීවලා යනවා වගේ එයාගේ ජීවිතේ පොඩ මේ වෙලා තියෙන්නේ. තවත් කෙනෙක් එනකම් බලන් ඉඳලා, එවන් නැත්තම් එයා හිටපු සීන කුමරා එනකම් බලන් ඉඳලා. ඔයගලන්ට මතක ඇති ක්‍රේනිය සීලා පොඩි වෙලාවකට අතේ හිටපු පළවෙනි ෂොට් එකේ ඉඳලා මෙතනට එනකම් අපි කතා කරා. ඉතින් ඊට පස්සේ ආ බලන් හිටියාගේ සීන කුමරා එනකම් ඒත් එයා සමාජයේ කියන ඒ සමාජයේ තියෙන අපි වගේ මිනිස්සු, ඒ වගේම මේ තියෙන බෑඩ් මිනිස්සු සමහර විට එයාව පාතත්තට පත් කරා. ඉතින් ඊට පස්සේ එයා තාමත් ඒ සමහර විට එයාගේ හොප්ස් තිබුණත් පොඩි හොප්ස් එක තුලින් තවත් බලන් ඉන්නවා කියන එක පෙන්වන්න වෙන්නේ නැති. එයා අන්තිමට සුලංග පොත් අරන් බලලා තිබ්බේ. ඒ වත් නැත්නම් මම ඔයාලට ඉස්සෙල්ලා කිව්වා වගේ ඩ්‍රීම්. එයාගේ ඩ්‍රීම් ගොඩක් ඒවා තිබුණත් එයා අන්තිමට ඒක අරන් තිබ්බේ. ඒකේ මීනින් එක වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ ලස්සන ක්‍රුවේනි කියන එක ගැන පුළුවන් තරම් මට පුළුවන් විදිහට මම කේස් ස්ටඩි එක කරා. මේ ඔක්කොම මගේ නොලෙජ් එකට මගේ වියු එක. ඉතින් මම කියන්නේ මේක ඔම දෙයක් හැම දෙයක්ම මේ විදිහටම තියෙන්නේ කියලා. ඒත් ක්‍රුවේනි කියන්නේ එක්ස්ට්‍රීම්ලි නෙක්ස්ට් ලෙවල් ප්‍රොජෙක්ට් එකක්. මේ ප්‍රොජෙක්ට් එක කරපු හැම කෙනාටම ගොඩාක් ස්තුතියි. ඉතින් අපි වගේ ලංකාවේ කෙනෙක්ට මේ වගේ ප්‍රොඩක්ට් එකක් දෙන්න පුළුවන් වුණේ කියලා මම ගොඩක් සතුටු වෙනවා. මේ වගේ ප්‍රොඩක්ට් එකක් අපිට බලන්න ඕනේ කියන එක. ඉතින් ඔයගොල්ලෝ ඊට පස්සේ ආයෙත් ගිහලා ක්‍රුවේනි බලන්න මේ ලින්ක් එක යට තියෙනවා. ඔයගොල්ලන්ට කැමති නම් මේ වගේ තවත් කේස් ස්ටඩිස් ඔර් රිවියු මියුසික් වීඩියෝ ගැන මොකක් කර දැනගන්න නම් මේ සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබන්න පල්ලෙයා තියෙන. ඉතින් මම ඉස්සරහට කරන්න හිතනවා මේ වගේ ලොකු දේවල්, ඒ කියන්නේ මේ වගේ ඉස්සරහට එන හැම වීඩියෝ එකකම හොඳ වීඩියෝ එකක් මම දැක්කොත් අනිවාර්යයෙන්ම කරන්න හිතන් ඉන්නවා මේ වගේ දේවල්. තැන්කියු ඔයගොල්ලෝ ඔක්කොටම මට කාලෙ දුන්නට. මම ක්‍රිෂාන් වී ඇලෙක්සැන්ඩර්. තැන්කියු.